අත්තේ කොන්තුනයි මැද කවඩිය වාගේ. ඇත්තේ එක හිලයි ගෙම්බගේ කට වාගේ. උකන කලට අයියෝ කැඳ හැලිය වගේ. එහෙම තියෙද්දිත් හුත්තිගේ තියෙන අගේ. නෙල්ලි ගැටය ටික කලකදී ලොකු වෙනවා. කෙල්ල පොඩි වුණත් තන් දෙක නැලවෙනවා. කොටියා සැර වුණත් පැටියාට කිරි දෙනවා. නංගිගේ ගල දැකලා මල්ලියා නැගිටිනවා. උකාලා ඉස්ස ලබු වැල හොරු කපාලා. ඒක තිබුණේ ගෙයි වහලෙට හිටෝලා. මිදුල උඩින් යන හුත්තිගේ පුතාලා. සෝමෙගේ අයියා උගේ අම්මට හුකාලා. දවසක් වෙසක් පුර පසළොස් වක් දාක. තෙල් මල් රැගෙන මම පන්සල් ගිය දාක. බෑ බෑ කියද්දිත් දාගෙන බුදුගේක. සීලය රකින හිමිසෝ මට හිකුසේක. තටු ගහලයි වලි කුකුලන් හඬලන්නේ. පටවාලයි බඩු පිට රට ගෙනියන්නේ. මට හිතුනොත් පමණයි මම සපයන්නේ. තොට හුකලයි අද මෙතනින් මම යන්නේ. නංගියේ පොඩ්ඩක් මෙහෙ එන්න, ජංගිය පොඩ්ඩක් ගලවන්න. පුංචිම කාලෙදි දැක්කට පස්සේ දැක්කෙම නෑ කැවුම. චීචි අයියා හරි නරකයි කියන්නේ කිව්වොත් කුණු හරපයි. අයියාගේ බීඩිය පෙන්නුවොතින් මම පෙන්නනවා. පුත්තේ කොන්තුනයි මැද කව.